එක්තරා තරුණයෙක් කාලයකට පස්සේ නුවර යනවා. ඔහු දකිනවා වැව තිබ්බ වගේමයි. නුගගස් සහ පරිසරය තිබ්බ වගේමයි. ඔන්න දැන් මතකයේ දොරගුළු බිඳලා අතීතයෙන් සුළං හමන්න පටන් ගන්නවා. ඔබත් එක්ක ආයෙත් එහි යන්න හිතෙන. මේ ගීතයේ ගායනය සංගීතය දක්ෂ සංගීතවේදියෙකු වන මර්වින් පෙරේරා මහතාගේ. අතීතයේ සිටි ප්‍රේමවන්තියත් පැතූ දරුවත් සමගින් වැව වටේ ඇවිදින්න ඔහු දැකපු සිහිනය සැබෑ වෙන්නේ අනාගතයේ සිටින වෙනත් ප්‍රේමවන්තියක් සමගින්. සිඟිති පුතා අතැඟිල්ලක එල්ලී. ගීත රචකයා වන සංගීතය නම් අහසේ පියාසර කරන ෆීනික්ස් කුරුල්ලෙකු බඳු ප්‍රේම කීර්තිද අල්විස් අපි හැමෝගෙම ජීවිතවල සිහිනයක්ම පමණක් වූ සමහර තැන් ඉතාම සුමට ලෙසින් ගීතයට එක් කර තිබෙනවා. කාලේ පැතූ පැතූ යළි කියා සිටිනවා. එකම නගරයක හමු වී එකම නගරයක වෙන් වී හදවත ගිනි ගන්න මතක අලු යටින් සඟවා නිහඬව ඒ නගරයේම ගමන් කරන ප්‍රේමවන්තයින් කොතෙකුත් ඇතිද?